මේ වෙනකොට ලෝකේ ඉන්න ගොඩක් දෙනෙක්ගේ කතා බහට ලක් වෙන මාතෘකාවක් තමයි chat gpt කියන්නේ. ඉතින් මේ chat gpt version වලින් අපි මේ වෙනකොට පාවිච්චි කර කර හිටියේ 3 කියන version එක. නමුත් මම මේ අද වීඩියෝ එක නිර්මාණය කරනකොට 4 කියන version එකකුත් එලි දක්වලා තියෙනවා ඒගොල්ලෝ. ඒ වගේම 3 කියන version එක update කරලා තමයි 4 කියන version එකට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම අද ලෑස්ති වෙන්නේ මේ 3 වල ඉඳන් 4 වලට මාරු වෙනකොට මොනවද මේගොල්ලොන්ගේ අප්ඩේට්ස්? ඒ කියන්නේ අලුතෙන් ඇඩ් වෙච්ච දේවල් මොනවද? ඒ කියන්නේ මේකේ ඔපරේෂන්ස් වෙන්නේ කොහොම? අපිට මොන වගේ බලපෑමක් වෙයිද? අපිට ඒ වගේම කර කර ඉන්න රැකියාවලිය මාරු වෙන සිද්ධ වෙයිද? මෙන්න මේ වගේ දේවල් ටිකක් ගැන ඔයාලත් එක්ක කතා කරන්න ඕනි කියලා හිතුවා. ඒ වගේම තමයි මේ chat gpt ගැන ගොඩක් ලොකු වැරදි මතවාදත් මේ වෙනකොට සමාජගත වෙමින් පවතිනවා. ඉතින් එන්නේ ඒ ටිකත් ක්ලැරිෆයි කරගෙන ඒ වගේම ඔයාලා නොදන්න දේවල් ටිකකුත් පොයින්ට් අවුට් කරගෙන අපි ඉස්සරහට යමු වීඩියෝ එකේ. අද ලෑස්ති වෙන්නේ කතා කරන්න chat gpt වල 4 වෙනි version එක ගැන. ඒ කියන්නේ සියල්ල දත් ඔන්ලයින් දෙවියා part 2. ඉතින් එහෙනම් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් master tech කියන YouTube family එකට එකතු වෙච්ච නැති කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතුපාට subscribe button එක click කරන්න. රතුපාට හරි සුදුපාට හරි subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරලා all කියන option එකට දාලා තියාගන්න. එතකොට මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි social media TikTok, Instagram, Facebook අනිවාර්යයෙන්ම follow එකක් දාලා like එකක් දාලා තියාගන්න. ඒ වගේම තමයි මම chat gpt වගේම AI සම්බන්ධ videos ගොඩාක් මේ වෙනකොට අපේ channel එකට දාලා තිනවා. ඒවත් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු මේ chat gpt version 4 එක ගැන කතා කරන්න. ඔයත් ඔයාගේ business එකට corporate email system එකක් හොයන් ගමන් දින්න. එහෙනම් තවත් හිත හිත ඉන්නේ නැතුව දැන්ම කතා කරන්න tech ad studio එකට. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළ ආයතන ගණන නාමක විශ්වාසය දිනු tech ad studio වෙදී. දැන් ඔබට විශ්වාසදායී සේවාවක් ලබා දැන් මම දන්න 077 933 3270. chat gpt කියන එක ගැන සරලව කිව්වොත් එහෙම chat gpt කියන්නේ සාමාන්‍යයෙන් search engine එකක් වගේ දෙයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් messaging platform එකක් වගේ කිව්වොත් හරියටම හරි. මේ වගේ messaging platform එකක් තියෙන්නේ. මේ messaging platform එකට ගිහිල්ලා අපිට අවශ්‍ය දේ කිව්වට පස්සේ කෙටි වාක්‍යයකින් කියන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ගොඩක් දිග explain කරලා මේ වැඩේ කියන්නත් පුළුවන්. ඒ ඕනම විදිහකට කිව්වට පස්සේ එයා අපිට ඒකට සම්බන්ධ නියම උත්තරේ හරියටම ලියලා දෙනවා. ගොඩක් වෙලාවට හරියටම ලියලා දෙනවා කිව්වට මේකෙදි limitations ගොඩක් තියෙනවා. මම මේ දේවල් කලින් වීඩියෝ එකේදී කතා කරා. හැබැයි මේ chat gpt 4 එකත් එක්ක මේ limitation ගොඩක් දුරට අඩු වෙලා තියෙනවා කියලා තමයි අපිට දකින්න බලන්න පුළුවන්කම ලැබුණේ. ඒ වගේම තමයි මේ chat gpt රිලීස් වෙලා ටික කාලයක් යන්නත් කලින් මේගොල්ලෝ chat gpt plus කියන version එකක් paid version එකක් අඳුනලා දුන්නා. ඉතින් මේ paid version එකේ මේගොල්ලෝ mention කරලා තිබුණේ normal users ලට නැති potential එකක් මේ chat gpt plus කියන version එක buy කරපු කට්ටියට ඒගොල්ලෝ දෙනවා කියලා. ඒ වගේම තමයි අලුතෙන් එකතු වෙන features වේලාසින් අත්හදා බලන්න වගේම demand එක වැඩි වෙලාවක් වුණත් ඒගොල්ලන්ට first priority දීලා වැඩ කරගන්න පුළුවන් වෙනවා කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරලා තිබුණේ. හැබැයි කොහොම වුණත් අපිට මේ free version එකේ වගේම paid version එකේ, ඒ කියන්නේ අපිට paid version එක නැතත් free version එකේ අපිට අවශ්‍ය වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඔයාලට හැකියාව තියෙන්න ඕනේ AI bot කෙනෙක් එක්ක, එහෙමත් නැත්නම් AI language එකක, එහෙමත් නැත්නම් AI system එකක් එක්ක වැඩ කරන්න. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක් බය වෙලා ඉන්නවා මේ වෙනකොට තමන්ගේ රැකියාව AI තාක්ෂණයත් එක්ක රිප්ලේස් වෙයි කියලා. AI bot කෙනෙක් එක්ක රිප්ලේස් වෙයි කියලා. ඔව්, එහෙම සිද්ධ වෙනවා තවත් AI එක්ක වැඩ කරන්න දන්න පුද්ගලයෙක් නිසා. මොකද AI කියන ටෙක්නොලොජි එකට හැකියාව නැහැ ඔයා කරන වැඩේ මේ විදිහටම ඇවිල්ලා කරන්න. ඒකට තවත් හසුරවන පුද්ගලෙක් අත්‍යවශ්‍ය වෙනවා. මොකද ගොඩක් වෙලාවට AI හසුරවන්න දන්න පුද්ගලයෙක් නිසා මේ වෙනකොට ගොඩක් ආයතනවල vacancies close වෙලා තියෙනවා. ඒ වගේම ඉන්න හිටපු කට්ටියට job අහිමි වෙලා තියෙනවා කියලා අපිට news වල ඕනතරම් බලා ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ AI හසුරවන්න දන්න පුද්ගලයෙක් වෙන එක තුලින් ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ වෘත්තියේ දිගින් දිගටම රැඳී ඉන්න. මේ වෙනකොට මම කර කර හිටව ප්‍රොජෙක්ට් ගණනාවකට මම මේ chat gpt හරහා ලොකු උදව්වක් ගන්න පුළුවන්කම හම්බුණා. ඒ වගේම ඒවා මම විසින් අවසන් කරනවට වැඩිය ගොඩක් හොඳට අවසන් කරන්නත් හැකි වුණා මේ chat gpt එක එකතු වෙලා මේ දේවල් අවසන් කරනකොට. ඉතින් අන්න ඒත් එක්කම මට ඒ කම්පැනි වලින් ලොකු ඇටෙන්ෂන් එකක් ආවා. ඒ වගේම ඒගොල්ලන්ගේ වැඩ කීපයක්
එක දිගට මට ලැබෙන්නත් පටන් ගත්තා. ඒ කියන්නේ ඔයාලා හිතන්නකෝ දැන් මම AI යූස් කරන්නේ නැතුව මේ දේවල් කරලා ඉවර කරා නම් සමහර විට මේ ඊළඟ ප්‍රොජෙක්ට්ස් ටික මට හම්බෙන්නේ නැතු වෙන්නේ තිබුණා. හැබැයි මම AI යූස් කරගෙන ඒකෙත් උදව් අරගෙන මේ දේවල් කලින් කෙරුවට වැඩිය ඉතාමත් හොඳට කරලා ඒ දේවල් ඩිලිවර් කරපු හින්දා මේ වෙනකොට මට තව තවත් වැඩ ලැබිලා තියෙනවා. අන්න ඒ විදිහට ඔයාලා ඔයාලගේ क्वालिफिकेशन එහෙමත් නැත්නම් ඔයාලගේ මතේම ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව AI වලින් වැඩ කරන්න දන්න පුද්ගලෙක් බවට පත් වුණොත් එහෙම ඔයාගේ ජොබ් එකට රීප්ලේස් කරන්න කිසිම AI සිස්ටම් එකකට හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඒකත් මතක තියාගෙන මම ඒක ඇඩිෂනල් කිව්වේ. මොකද කවදාවත් AI සිස්ටම් එකක් හින්දා ඔයාගේ ජොබ් එක නැති වෙන්නේ නැහැ. ඔයාගේ ජොබ් එක නැති වුණොත් නැති වෙන්නේ AI යූස් කරන්න දන්න තවත් පුද්ගලයෙක් නිසා. ඉතින් ඒක ඇඩිෂනල් කිව්වේ ඒක ටිකක් මතක තියාගන්න. මේ දේවල් ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න. මොකද AI හසුරවනවා කියන එක SMS වැඩක් නෙමෙයි. ඒක හරියටම හසුරවා ගන්න අපි දැනගන්න ඕනේ. ඉතින් අපි මාතෘකාවට එමු. මේ ChatGPT 4 වලට ආවට පස්සේ ChatGPT 3 වල ඉඳන් අපිට මේකෙදි අපි අහන ඕනම දෙයක් මෙයා හරිම ලස්සන සෝට් අවුට් කරලා ඕනම විදිහකට අපිට ලියලා දෙනවා. ඒ වගේම තමයි ඔයාලා මොකක් හරි ආටිකල් එකක් ගැන ඇහුවොත්, එසේ එකක් ගැන ඇහුවොත් එහෙම ඔයාලට මොකක් හරි දේවල් ලියා ගන්න අවශ්‍ය වුණත් ඒ දේවල් ඒ විදිහට මේගොල්ලන්ට ඒ ChatGPT 3 version එක ලියලා දෙන්න හැකියාව තියෙනවා. හැබැයි මේ ChatGPT 3 ගැන version එක run උනේ machine learning parameters million 175ක් එක්ක විතරයි. නමුත් මේ ChatGPT 3 වලින් ඉඳන් 4 වලට එනකොට මේ machine learning parameters ගන්න හිතා ගන්නත් බැරි තරම් විශාල වෙලා තියෙනවා. ඔයාලට කිව්වට විශ්වාස කරයිද දන්නේ නැහැ මේකේ machine learning parameters trillion 100ක් තියෙනවා. මෙන්න මේ trillion 100ෙන් තමයි අපි අහන ප්‍රශ්න වලට දැන් මෙයාලා උත්තර generate කරන්නේ. ඒ වගේම තමයි මේක දියුණු කරන්න මේගොල්ලෝ උදව් කරගෙන තියෙනවා. කියන්නේ අපි ChatGPT 3 වල යම්කිසි දෙයක් generate කරගත්තට පස්සේ අපි ඒක regenerate කරනවා. අපිට හරියට නැත්තම් regenerate කර කර අපිට අවශ්‍යම output එක ලැබෙනකන් අපි ඒව ලබා ගන්නවා. අන්න ඒ දේවල් උදව් කරගෙන තමයි මේ ChatGPT 3 කියන version එක ChatGPT 4 version එක බවට පත් වෙලා තියෙන්නේ. මේක self learning වැඩක්. එයාම තමයි එයාගේ දේවල් ටික ඉගෙන ගන්න. අපි thumbs up එකක් දානකොට එයා දැනගනවා මේ ප්‍රශ්නෙට මේ උත්තරේ තමයි හරිම උත්තරේ. මොකක් හරි අපි ප්‍රශ්නයක් අහලා ඒකට මොකක් හරි උත්තරයක් දුන්නාට පස්සේ ඒක වැරදි නම් අපි ඒක regenerate කරනවා. එතකොට එයා දැනගනවා මේක regenerate කරා කියන්නේ මේ උත්තරේ වැරදි. මේක නෙමෙයි උත්තරේ. එතකොට එයා හරි උත්තරේ ලබා දෙනකොට අපි ඒකට thumbs up එකක් දාපු ගමන් එයා දැනගන්නවා මේක වැරදිච්ච ප්‍රශ්නේ. මෙන්න මේක තමයි හරි උත්තරේ. මෙන්න මේ විදිහට මෙයා විසින්ම ඉගෙනගෙන මේ වෙනකොට ඒක හිතා ගන්නත් බැරි තරම් දුරකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මැෂින් ලර්නින් පැරමීටර්ස් ප්‍රමාණයත් වැඩි වෙලා තියෙනවා. මේ මැෂින් ලර්නින් පැරමීටර්ස් කියන්නේ මොනවද? මේ දේවල් ගැන ඔයාලට ඉන්ට්‍රස්ට්ද? අනිවාර්යයෙන්ම ඉන්ට්‍රස්ට් නම් වෙනම වීඩියෝ එකකින් කතා කරන්න ඕන. පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඉස්සරහට මේගොල්ලෝ ප්‍රෙඩිට් කරන විදිහට මෙතනදී අපිට සවුන්ඩ් ට්‍රැක්ස් ඇනලයිස් කරන්න, ඒ වගේම වීඩියෝ නිර්මාණය කරන්න, ෆොටෝ ඇනලයිස් කරන්න, ඒ වගේම ෆොටෝ නිර්මාණය කරන්න වගේ ඉතා විශාල ප්‍රමාණයේ වැඩ කටයුතු ලාජ් ස්කේල් වර්ක්ස් මේක හරහා කරගන්න පුළුවන් වෙයි කියලා තමයි මේගොල්ලෝ ප්‍රෙඩිට් කරන්නේ. ඒ වගේම තමයි අපිත් ගොඩක් ලොකු බලාපොරොත්තුෙන් ඉන්නවා මේවා ඉතාමත් ලොකුවට දියුණු වෙයි කියලා. ඒ වගේම මේවා දියුණු වුණොත් එහෙම ගොඩක් කට්ටියට ගෙදර යන්නන වගේම තවත් විශාල පිරිසකට රැකියා ලැබෙන්නත් ඉඩ තියෙනවා. මොකද මේක රැකියා ලැබෙන්නේ AI එක වැඩ කරන්න දන්න මිනිස්සුන්ට විතරයි. ඉතින් ඒක හින්දා ඔයාලා හිතන්න එපා මේක සරල දෙයක් කියලා. මොකද මේ AI chatbot කෙනෙක් නිර්මාණය වෙනවා කියන්නේ මේක හරහා අපිට විශාල වැඩ ප්‍රමාණයක් කරන්න පුළුවන්. ගොඩක් දෙනෙක් ගියපාර මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි අයියේ මේ AI එකකින් ආටිකල් ලියලා අපිට Google AdSense ගන්න බැයිද? මං කව ගන්න පුළුවන්. ඒක ලියන්න විදිහක් තියෙනවා. අන්නේ ලියන්න විදිහ හොයාගන්න මුලින්ම. මොකද AI එකක් ලියපු ආටිකල් එකක් කියලා Google එකට දැනගත්තු ගමන් ඔයාලට AdSense දෙන්නේ නැතු වෙනවා. අන්නේ ඒ හින්දා මේක AI එකට ඩිටෙක්ට් වෙන්නේ නැති වෙන විදිහට ලියන්න පුරුදු වෙන්න ඕනේ. ඒවට තව තවත් ටූල්ස් අපිට භාවිතා කරන්න පුළුවන්. අන්නේ ඒ දේවල් භාවිතා කරලා මේ දේවල් හරියට ලියලා ඔයාලට පුළුවන් Google AdSense නෙමෙයි ඕනම ad platform එකක approval ගන්න. ඉතින් ඒ හින්දා මුලින්ම AI සිස්ටම් එකක් භාවිතා කරන්න දන්න පුද්ගලයෙක් බවට පත් වෙන්න. මොකද ඒක දැනගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ගෝල්ස් වලට යන්න, ඒ වගේම ඔයාලට හිතපු නැති තරම් දේවල් මේක හරහා කරගන්න හැකියාව තියෙනවා. මේ වෙනකොට මම ප්‍රොජෙක්ට් කීපයක්ම මේ AI chatbot එක එකතු වෙලා නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මම ඒව ඉතාමත් සාර්ථක විදිහට අවසන් කරන්නත් මට හැකියාව ලැබුණා මේ AI chatbot එක එකතු වෙලා. ඉතින් ChatGPT 3 වලින් ඉඳන් 4 වලට මාරු වෙනකොට අපිට ගොඩක් ලොකු benefits හම්බෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේක හරහා වැඩ කරන්න, ඒ වගේම වැඩ කරලා මේක හරහා විශාල මුදලක් උපය ගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ChatGPT 3 වලින් ඉඳන් 4 වලට එනකොට
මම මේ කියපු දේවල් ටික ඔයාලට තේරෙන්නේ නැති කියලා ඒ වගේම මේගොල්ලෝ මේක ඩෙවලොප් කරේ කොහොමද කියන එක ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් ඇති කියලා. ඒ වගේම තමයි ඔයාලගේ ජොබ් එක නැති වෙනවද ජොබ් එකක් ලැබෙනවද මේ දේවල් ගැනත් ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම තමයි මේ chat GPT 3 4 versions ගැන ඔයාලට මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මම මේක ගැන දාපු මුල්ම වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා තාමත් master tech YouTube family එකට එකතු වෙලා නැත්නම් දැම්ම පහල තියෙන රතු පාට හරි සුදු පාට හරි subscribe button එක click කරන්න click කරලා ඊට හැපෙන් දෙන තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන video segment වල ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම social media වල follow එකක් දාන්න Facebook Instagram TikTok අනිවාර්යයෙන්ම follow කරලා like කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඊළඟ video එකකින් ඉක්මනටම හම්බ වෙමු.